ඔන්න ඉතින් මං අද කියලා දෙන්න යන්නේ කොහොමද ඉතාමත් ඉක්මනින් වැඩි මුදලක් හොයන්න කියලා. ඉතින් ඒකට මං අද යූස් කරන මෙතඩ් එක තමයි මෙන්න මේ allegrostar.shop කියන මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට පේනවා මම මේ මෙතන දවස් 3ක් ඇතුළත $66ක් දැන්ටම හොයලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනත් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. පළවෙනි දවසේ $8ක්, ඊළඟ දවසේ $10ක් සහ ඊළඟ දවසේ තවත් $12.4ක් වගේ මං හොයලා තියෙන්නේ. හරි, ඉතින් මං අද ෆුලි මෙන්න මේ මෙතඩ් එක තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මම මේ සයිට් එකට එන්න ඕන රෙෆරල් ලින්ක් එක පල්ලෙහා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක හරහා ආවොත් ඔයාලට sign up bonus එක විදියට $35ක් වගේ ඔයාලට එවෙලෙම හම්බෙනවා. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට වැටෙන්නේ ඔයාලා sign up එක කියන register page එකට. ඉතින් register page එකේදී ඔයාලට කරන්න තියෙන්නේ සරලව ඔයාලා username එකක්, email address එකක් සහ password එකක් දීලා register වෙන්න. ඉතින් register වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ interface එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩින්ම මෙන්න මෙතන ඔයාලා පෙන්නනවා ඔයාලා balance එක. ඒ කියන්නේ ඔයාලා මගේ link එකෙන් ආවොත් $35ක් කියලා level 1 user කියන එක පෙන්නනවා. මෙන්න මෙතන ඔයාලා TRC20 wallet address එක දෙන්න කියලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන වගේ earning එක පෙන්නනවා. ඉතින් මේ ඔක්කොම වගේ 0 තියෙන්නේ. ඉතින් මම මේ වැඩ කරලා තියෙන හින්දා තමයි මේක දැන්ට වැඩි වෙලා තියෙන්නේ. හරි, ඉතින් දැන් මේක on කරන්න කොහොමද කියලා අහුවොත් මෙන්න මේකයි උත්තරේ. මෙන්න මෙතන ඔයාලා eBay කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ eBay කියන එකට just click කරාට පස්සේ මෙයාලා මෙන්න මේ විදිහේ page එකකට, ඒ කියන්නේ මෙයාලා page එකකටම ඔයාලව ගෙනියනවා. හරි, ඉතින් මෙන්න මේ page එකට ආවට පස්සේ ඔයාලා මෙතන උඩින් බලා ගන්න පුළුවන් 50 orders කියලා එකක් තියෙනවා. ඉතින් මේ 50 orders තමයි මෙන්න මෙතන තියෙන්නේ. මම දැන්ට orders 4ක් අරගෙන තියෙනවා. ඉතින් ඒ වගේම අන්නේ orders 4 අගේ වෙනවා වලට $1.2. ඒ කියන්නේ orders 4කට $1 කියලා ගත්තොත් මෙතන orders 50ක් තියෙනවා. ඒ කියන්නේ අඩුම $12ක් දවසකට ඔයාලට earn කරගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම පුළුවන් වෙන්නේ මෙන්න මේ මගේ referral link එක හරහා ආවොත් විතරයි. මොකද එහෙම නැත්නම් ඔයාලට $35ක sign up bonus එක නැති වෙනවා. හරි, ඉතින් දැන් ඔයාලා සරලව කරන්න තියෙන්නේ මෙන්න මේ get orders කියන කොට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ circle එක 100% දක්වා යනවා. අන්න ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ confirm කියන කොට just click කරන්න විතරයි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා පේනවා මේ payment එක කෙලින්ම add වෙනවා. ඉතින් අන්න ඒ විදිහට මෙන්න මේක කරන්න යන්න ඔයාලට දවසකට විනාඩි 2ක් 3ක් වගේ කාලයක්. ඉතින් ඔන්න ඔය විදිහට මේක කරාට පස්සේ ඔයාලට දවසකට $12ක් පවා හොයා ගන්න පුළුවන්. හරි, ඉතින් දැන් ඔයාලට දවසකට $12ක් හොයලා ඔයාලා කොහොමද මේක සල්ලි හොයන්නේ මදි නේද කියලා හිතනවා ඇති. ඔව්, ඒකට තව දිදි තියෙනවා. ඉතින් ආයෙ මෙන්න මෙතන home එකට ආවට පස්සේ මට දැන් මෙතන පෙන්වන්නේ නැහැ. ඒ වුණාට ඔයාලට මෙතන පෙන්නයි සහ add save වෙයි. ඔයාලා friendsලා 5 දෙනෙක් ගත්තොත් එක friend කෙනෙක්ට working days 5කට $15 ගානේ ඔයාලට payment එක කරනවා කියලා. ඉතින් අන්න ඒ විදිහට ඔයාලා යාළුවන්ට මේ link එක යවුවාම එයාලා මේක register වුණොත් ඔයාලට අනිවාර්යෙන් $15ක් ගෙවනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි මේකේ සල්ලි හොයන්න තියෙන ඊළඟ විදිහ. හරි, ඉතින් දැන් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද මේකේ withdraw එකක් ගන්න කියලා. ඉතින් ඒකට මෙන්න මේ help එකට ගියාම මෙන්න මෙතන ඔයාලා කියලා තියෙනවා මෙයාලා $200කට වඩා තිබ්බොත් විතරයි ඔයාලා payment එකක් දෙන්නේ කියලා. ඉතින් ඒ කියන්නේ ඔයාලා මෙන්න මෙතන account balance එක දැන්ට මගේ $65යි. ඔයාලා මෙන්න මෙතන 200ට වැඩි වුණොත් විතරයි ඔයාලා මෙයාලා payment එක කරන්නේ. හරි, ඉතින් ඒකෙදි මම තව දෙයක් ඔයාලට කියන්න. ඔයාලා කවදාවත් $200ක් මේක එකතු කරන්න එපා. මොකද ඔයාලා $200ක් ගත්තොත් ඒකෙන් 108යි මෙයාලා payment එක දෙන්නේ. අත්දැකීමෙන් කියන්නේ මම ඒක. ඒ හින්දා ඔයාලා $1000ක් විතර එකතු කරලා ඊට පස්සේ 108ක payment එක ගන්න. මොකද ඒක තමයි හොඳම විදිහ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ ඔයාලට earn කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එකේ තවත් දේවල් යූස් කරලා බලන්න. එතකොට ඔයාලට තවත් දේවල් දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ Amazon Alibaba කියන ඒවාත් ඔයාලට ඇක්ටිව් වෙනවා. ඔයාලා level ගන්න අප් වෙච්චාම ඒ කියන්නේ මෙන්න මෙතන VIP 1 කියන එක, ඒ කියන්නේ level 1 කියන එක. ඉතින් මෙන්න මේ ඔයාලා level 2 ආපු ගමන් ඔයාලා මෙන්න මේ Amazon කියන එක පවා ඇක්ටිව් වෙනවා. ඉතින් අන්න එතකොට ඔයාලා හොයන්න පුළුවන් ගාණත් ඉක්මනට වැඩි වෙනවා. හරි, ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ සල්ලි හොයන්න දෙන්නේ. ඉතින් මම හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඔයාලා මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් channel එක subscribe කරගෙන යන්න. මේ වගේ තවත් සුපිරි වීඩියෝ ඉස්සරහට එන්න නියමිතයි.